සුබ දවසක් යාළුවනේ. අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මොබිටෙල් සමාගම හඳුන්වා දුන් Zoom packages තුනක් පිළිබඳවයි. ඔබ දැනටමත් දන්නවා ඇති මොබිටෙල් සමාගමේ පැවති 222 සහ 874 Zoom package දෙක 2026 6/16 සිට සියලුම පාරිභෝගිකයින් හට අවලංගු කරලා තියෙනවා. ඒ පැකේජස් වෙනුවට මොබිටෙල් සමාගම විසින් අලුතෙන්ම පැකේජස් තුනක් හඳුන්වා දුන්නා. අද මම මේ වීඩියෝ එකෙන් ඒ පැකේජස් තුන පිළිබඳව ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. හොඳයි යාළුවනේ, අපි එහෙනම් වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ, අපි එහෙනම් බලමු මේ පැකේජස් මොනවද කියලා. පළවෙනි පැකේජ් එක. මේ පැකේජ් එක මිල සඳහන් වන්නේ 188යි. වළංගු කාලය දින 7යි. මේ පැකේජ් එක අඩංගු වන්නේ GB 3.75ක ඩේටා ප්‍රමාණයක්. මේ පැකේජ් එක මගින් අපිට භාවිතා කළ හැක්කේ Zoom සහ WhatsApp ඇතුළු මේ ඇප් පහ සඳහා පමණයි. ඊළඟ පැකේජ් එක. මේ පැකේජ් එකේ මිල සඳහන් වන්නේ 659යි. වළංගු කාලය දින 30යි. මේ පැකේජ් එකේ ඇතුළත් වන්නේ GB 15ක ඩේටා ප්‍රමාණයක්. මේ පැකේජ් එක සඳහාද අපිට භාවිතා කළ හැක්කේ මේ ඇප් පහ සඳහා පමණයි. ඊළඟ පැකේජ් එක. මේ පැකේජ් එකේ මිල සඳහන් වන්නේ 1259යි. වළංගු කාලය දින 30යි. මේ පැකේජ් එකේ අඩංගු වන්නේ GB 30ක ඩේටා ප්‍රමාණයක්. මේ පැකේජ් එක මගින්ද අපිට භාවිතා කළ හැක්කේ මේ ඇප් පහ සඳහා පමණයි. හොඳයි යාළුවනේ, දුරකථන ජාල සමාගම් මගින් නිකුත් කරන මෙවැනි අලුත් පැකේජස් ගැන තොරතුරු, ඒ වගේම ඔවුන් නිකුත් කරන අලුත් විස්තර දැන ගැනීමට කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මගේ චැනල් එක සමග එකතු වෙන්න. තවත් දවසක මෙවැනි වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.